आय भुवन मे रेकॉर्डिंग के यूट्यूब नालिकावाय इतिं अद दिनेदी अपि ओबट गेनेने बहुम सुविशेषी कारणावा ए तमाय 2023 नव वसरे ओबट एति करन फले के बदुद इतिं यूट्यूब नालिका अतरिन लंकावे प्रथम वतावटय मे 2023 वसर पिलिबंद ओबत एक कथा बह करन्ने इतिं ए निसा ए पलमुवन विकाशनय ओबट पिरिनमन्ने recording.lk यूट्यूब नालिकावेन इतिं अपि मे अवुरुद्द उदावी मतेक्कम देदास विसितुन वसर उदावी मतेक्कम ओबट लेबेन कोई विधिय पले अंदगेन कारण निरंतरेम इदिरिपत करनवा ए निरंतरेम इदिरिपत करद्दी ओबगे जीवितेट अवश्य वन ए पन्नरे जव संपन्न भावे कोई विधिरत निर्माणे करगन्ने किन कारण पिलिबंदवत अपि विशेषयेन साकाच्छा करनवा इतिं मे 2023 वसर पुरावटम ओबट तियेन निवासे तियेन दोषमे तत्वयन निवेरदि करगन्नट तियेन अवश्यता कैडीम बिदीम वलिन तोरव निवासे कोई विधियटद वास्तुदोष तत्वयन हदागन्ने किन अवश्यता नेकत कोई विधियटद हदागन्ने ओबगे ए सियलुम ज्योतिष्यमे वास्तुमे नेकत्मे सियलुम अवश्यतावयन ओबट बहुम पहासुयेन करगन्नट पुलुवन तिरे दिसन अंकयट व्हाट्सएप पणिविडयक विदरायि यमु करन्न तियेन गेदर इंदन मे कटयुत्त बहुम पहासुयेन करगन्नट पुलुवन 2023 अप्रैल मासे अलुत अवुरुदु केंद्र तत्काल बलपैम पिरिबंदव सलकीम मे पलापल कथनेट सकसा तियेनवा एत एक्कम 2023 जनवरी पलवेंदा पेरवरु 6:22 तत्काल केंद्रे बलपैमत मेकट सकसला तियेनवा इतिं ए ज्योतिष्यमय करुणु मेके अडंगु करला तमयि मे पलापल विस्तरय ओबट अपि हरिगस्सला तियेन्ने शनिगे उपग्रहयन वन गुलिक मांदिगे क्रियाकारी तत्वयन पवा मे तुल अडंगु वेला तियेनवा इतिं जनवरी तत्काल निर्दसुना क्यूवत्म युरेनस मेषे नेपच्यून कुंभे मे राशिगत क्रियाकारी भव एवेनी अनिग्रहयंगे राशिगत क्रियाकारी तत्वन सियालम मे तु अंतर्गत ये मेके पंचांगे गण अवधान यम कल तीन अतिरेक लग्ने दु होराव कटक दीर्काने मेष आदि पीलिबंध ज्योतिष मे विग्रहयान मेतु अंतर्गत एतकम नेकत्धिपति ग्रह क्रियाकारी तत्व मेतु अंतर्गत नेपच्यून पूपुटुब गुरु एतकम युरेनस बेरन शुक्र राहु बेरन शुक्र आदि विधियट मे पीलिबंधवत् अवधानी यम कर वसरे ग्रह युद्ध ग्रहण आदि बलपैं पिरीबंधवत मे तु अंतर्गत वेला मे राशि मारवीं विनयत सलका बल्लतम मे फलाफल विस्तरे ओबट साकाशकलतीन्ने तत्काल शुक्र मित्र शनि स्वश्रेष्ठ गुरु स्वश्रेष्ठ रवि मित्र आदि यहाँ बलयान पिरीबंधवत विशेषेम सलका बलातीन बाधक ग्रह बुध मारक ग्रह शनि विसिदेवनी दीर्घानाधिपति हठात्र नवंशाधिपति कूचगे क्रियाकारी तत्त्वात् अपि विशेषेण सलका बलुवा इति पुद्गलिक केंद्रयान अणुव मे तीन फलाफल विस्तरे अडुकरन्नट एहेम नैत्तम वेडिकरन्नट वेनस् करन्नट बलय तीन निसा ओबगे ए उपन् दिने उपन् वेला उपन् स्थाने कियन करुणु तिरे दिस्सन अंकयट ओबट व्हाट्सएप करला ए प्रतिफल दनगन्नट हेकियाव තියෙනවා ඉතින් ඔබගේ ලග්නයට කොයි විදිය බලපෑමක් ඇති වෙනවද කියන කාරණේ අපි දැන් බලමු 2023 වර්ෂයේ අපි බලමු එහෙනම් කන්‍යා ලග්න හිමි ඔබට කොයි විදිය පලාපලයක් ඇති කරයිද කියන කාරණාව ඉතින් මේ නව වසරේ පලාපල කියන්නට පළමුවෙන්ම තෝරාගත්තේ අපි කන්‍යා ලග්න හිමියන්ගේ අධ්‍යාපනය පිළිබඳව කියන්නටයි අධ්‍යාපනයේ කෙරෙහි පියාගේ උපකාර අඩුවන තත්වයකුයි ඔන්න පවතින ඉතින් එහෙනම් අපේ කන්‍යා ලග්න හිමි දරුවන් ඉන්නවා නම් ඔබ විශේෂ උනන්දුවක් දක්වන ඔබ පිය තුමෙක් එහෙම නැත්නම් පියවරයෙක් විදිහට මේ දරුවාගේ අධ්‍යාපනයට ඔබ දක්වන උනන්දුව යම් කිසි විදිහකින් අඩු වීමක් පෙන්눔 කරන නිසා කියන්නේ විශේෂ අවධානයන් සහ විශේෂ කැපකිරීම් කරන්නට ඔබ සූදානම් වෙන්න 2023 වසරේදී උත්සාහයේ තරමට අධ්‍යාපනයේ ශක්තිය පිහිටන කාලය යෙදෙන වසරක් විදිහටයි ඔන්න පෙන්눔 කරන්නේ නම් ඔබ ඒ සඳහා නිසි උත්සාහය ගන්න ඔබට ඒ තරමටම අධ්‍යාපනයේ පිහිටන තත්වයක් පෙන්눔 කරන වසරක් 2023 එහෙනම් ඒ උත්සාහයට ප්‍රතිඵල ලැබෙන බොහොම හොඳ තත්වයකයි අධ්‍යාපනයේ ගැන තියෙන්නේ කන්‍යා ලග්න හිමියන්ට ධනය ගැන අපි බලමු කොයි විදිය තැනකට යොමු වේද අපේ කන්‍යා ලග්න හිමියෝ 2023 වසරේදී රැකියාවේ ව්‍යාපාරයේ आयोजन सनह
තැම්පත් ධනය ලබා ගන්නා කාලයන් සහිත තත්ත්වයක් ඔබට ඇති වෙනවා. ඉතින් ඒ නිසා ඔබ නිසි ආයෝජන නිසි තැන නිසි පරිදි ආයෝජනය ගැන විශේෂ අවධානය යොමු කරොත් ඔබට ඒ ජයග්‍රහණය ලබා ගන්නට පුළුවන්කම තියෙනවා. කොටස් වෙළඳපොළ ඇතුළු ආයෝජන වෙළඳපොළ සඳහා ඉතා සුදුසු කාලයන් ඔබට යොමු වෙන තත්ත්වකෝයි පවතින්නේ. ඉතින් එහෙනම් ඔබ විශේෂ අවධානය යොමු කරන්න මේ කොටස් වෙළඳපොළ ඇතුළුව මේ ආයෝජන වෙළඳපොළ ගැන. ඉතින් ඒකට ඉතාමත්ම සුදුසු කාල සීමා ඔබට 2023 වසර පුරාවටම යොමු වෙනවා. ඒෙහි බලය, ඒ ප්‍රයෝජනය, ඒ ලාභ ඔබ යම් කිසි විදියකින් මගහරවා ගන්නට නම් උත්සාහ කරන්න එපා. ඔබට ලැබෙන බලයත් එක්ක ඔබ අනිවාර්යයෙන්ම එහි තියෙන හොඳම ඵලය ලබා ගන්නට ඕනි. එහෙනම් අපි යොමු වෙමු කන්‍යා ලග්න හිමියන්ගේ රැකී රක්ෂා පැත්ත කොයි තැනකට කොයි විදියකට යොමු වේද කියන කාරණා විමසා බලන්නට. රැකියාව හා සම්බන්ධ නීති ගැටලු ක්‍රියාත්මක තත්ත්වයක් නම් ඔන්න පෙන්නුම් කරනවා. එහෙනම් ඔබ සූදානම් වෙන්නේ නීති ගැටලු වලට මුහුණ දෙන්නට. ඒත් එක්කම නීති ගැටලු, ඒ කියන්නේ නීතිය ගැටලුවක් ඇති නොකරගන්නටත් ඔබට සැලසුම් කරගන්නට පුළුවන්. මොකද ඔබ දන්නවා කලින්ම මෙහෙම නීති ගැටලු තියෙන්නට ඇතිවීමේ හැකියාවක් ඔන්න ප්‍රකාශ කරා කියන කාරණාව. ඉතින් එහෙනම් ඔබ නීතියෙන් ගැලවෙන්න, නීතියෙන් බේරෙන්නට, නීතියට අනුකූලව කටයුතු කරන්නට ඔබ සැලසුම් කරගන්න. රැකියාවට මහජන ප්‍රසාදය ලැබෙන කාල සීමාවන් ඔබට එදෙනවා. ඉතින් ඔබට මිනිසුන්ගේ හොඳ, එහෙම නැත්නම් මිනිසුන් ඔබේ රැකියාවට හොඳ කියන ප්‍රසාදයට පත්වන තත්ත්වයක් පවතිනවා. ඉතින් එහෙනම් එනම් රැකියාවට ඉතාම හොඳ ඵලයක් බවටයි කියන්නට තියෙන්නේ. එහෙනම් අපි යමු විවාහ අපේක්ෂිතයන්ට මොකද වෙන්නේ කියලා. විවාහ බලාපොරොත්තු ඉටුවන වසර බවටයි පත් වෙන්නේ 2023 වර්ෂය. එහෙනම් ඔබගේ විවාහ අපේක්ෂාවන් ඔබට සාක්ෂාත් කරගන්නට පුළුවන් වසරක් විදියටයි පෙන්නුම් කරන්නේ. එහෙනම් ඔන්න ඔබට ඉතාම සුබ පුවතක් තමයි විවාහ අපේක්ෂිතයන්ට කියන්නට තියෙන්නේ අපේ කන්‍යා ලග්න හිමියන්ට 2023 ගැන. එහෙනම් අපි යොමු වෙමු ගෘහ ජීවිතය ගැන බලන්නට. අතපසු වූ පවුලේ කටයුත්තක් සාර්ථක කරගත හැකිය කියන කාරණය තමයි කියන්නට තියෙන්නේ. ඉතින් ඔබගේ ඒ අතපසු විච්ච දේ බොහොම සාර්ථකව ඉෂ්ට සිද්ධ කරගන්නට පුළුවන් බලයක් ඔබ ගොඩනගා ගන්නවා. සමාජයට උපකාර කරන්නට දන් දීම් අවස්ථාවන් නිර්මාණය වෙන තත්ත්වයක් පෙන්නුම් කරනවා. ඉතින් ඒ නිසා ඔබ සමාජයට උදව් කරන ස්වභාවයකුත් ඒ තුළ පෙන්නුම් කරනවා 2023 වසර පුරාවටම. ඉතින් අංක විද්‍යානුකූල දුර්වලතාවයන් සඳහා ඔබට පිරමීඩ කාඩ්පතක් ලබා ගන්නට හැකියාව තියෙනවා. ඉතින් ඒකට කරන්නට ඕනේ ඔබ තිරයේ දිස්සන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කිරීමයි. ඉතින් විවාහ නැකත් ගැන ඔබට ගැටලු තියෙනවන්නේ හදාගන්නේ කොහොමද, කොතෙන්ට යනවද, නේද? විවිධාකාර ගැටලු තියෙනවා නැකත් හදාගන්නේ කොහොමද. ඉතින් ඒ සියල්ලටම ඔබට පුළුවන් ගෙදර ඉඳන් මේ කටයුත්ත කරගන්නට තිරයේ දිස්සන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කිරීම පමණයි ඔබට කළ යුතු වන්නේ. ඉතින් අපේ කන්‍යා ලග්න හිමියන්ට මේ උදාවීමට නියමිත 2023 වර්ෂයේදී ඔබගේ සියලුම රැකියාවේ බලාපොරොත්තු, ඔබගේ සියලුම ආදායම් මාර්ග බොහොම සස්ත්‍රීක වෙලා ඒ සියලුම ආදායම් මාර්ග ඔබට වඩාත් වාසිදායක අයුරින් උදාවන වර්ෂයක් වෙන්නට ප්‍රාර්ථනා කරමින් අද දිනේ වැඩසටහනේ අපි ඔබෙන් සමුගෙන යනවා. ඔබට ආයුබෝවන්.